අද අපි කතා කරන්න යන්නේ අපේ මල්ටිවිට් එක ගැන. හරි, මල්ටිවිට් කියන්නේ මේක ලික්විඩ් ප්‍රොඩක්ට් එකක්. මේක වතුරට කලවම් කරලා දෙන්න ඕනේ. මේ වගේම අපි ගාව තියෙනවා ටැබ්ලට් එක සහ පවුඩර් එක. මල්ටිවිට් එක මොනවද? මේකේ තියෙනවා වැඩිපුරම B vitamins තියෙන්නේ. හරි, B vitamins. B vitamins කියන්නේ එනර්ජි දෙන එක. සාමාන්‍යයෙන් ලෙඩක් වුණාම ලෙඩට අපි බෙහෙත් දෙනවා. බෙහෙත් දුන්නොත් ඇඟේ එනර්ජි එක නෑ. හරි, එතකොට දෙන්නේ මේ ප්‍රොඩක්ට් එක ආයේ එනර්ජි එක රීබූස්ට් වෙන්න. පරවියක මෝල්ටින් කාලා තියෙනවනේ. මෝල්ටින් කියන්නේ පිහාටු වැටිලා අලුත් පිහාටු එනවා. එතකොට අලුත් පිහාටු එන කාලේ වැටුනාම ඒගොල්ලන්ට මාර අමාරුවක් තියෙන්නේ. හරි, කුරුල්ලොන්ට පරවියොන්ට හරි මාර අමාරු ඒගොල්ලන්ට. එතකොට දෙන්න ඕනේ මේ වගේ විටමින්ස්. මේ විටමින් එක දුන්නාම එතකොට අලුත් පිහාටුත් හොඳට එනවා. ඒගොල්ලන්ගේ ස්ට්‍රෙස් එක අඩු කරලා ඒගොල්ලන්ගේ කන්ඩිෂන් එක හොඳට මේන්ටේන් කරන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් තමයි මේ. හරි. මේක සුපිරි ප්‍රොඩක්ට් එකක් try කරලා බලන්න. දැන් මේක ඇවිල්ලා කුරුල්ලොන්ට දෙන්න පුළුවන්, පරවියොන්ට දෙන්න පුළුවන්, කුකුලොන්ට දෙන්න පුළුවන්. මේ ටැබ්ලට් එක සහ පවුඩර් එක. හරි, ටැබ්ලට් එක පවුඩර් එක ඩිසයින් කරලා තියෙන්නේ පරවියොන්ට. පරවියෝ කිව්වම ටයිමින් සත්තු, හෝමර් සත්තු, ෆැන්සි සත්තු සියලු දෙනාට දෙන්න පුළුවන්. ටැබ්ලට් එක දන විදිය දන්නවනේ, කට ඇරලා එක එක ටැබ්ලට් එකක් දාන්න ඕනේ. හරි, දවසකට එක ටැබ්ලට් එකක්. මේක පවුඩර් එක. පවුඩර් එක වතුරට එහෙම නැත්නම් කෑමත් එක්ක කලවම් කරලා දෙන්න පුළුවන්. දෙන්න ඕනේ ආකාර ඔක්කොම දාලා තියෙන පැකේජින් බලා ගන්න පුළුවන්. මේ ප්‍රොඩක්ට්ස් ටික ඔයගොල්ලන්ට ගෙන්න ගන්න පුළුවන් ස්ක්‍රීන් එකේ වැටෙන නම්බරයට WhatsApp එකක් එහෙම නැත්නම් කෝල් එකක් දෙන්න, ගෙදරටම ගෙන්න ගන්න.